අයිබෝන් යාළුවනි මේ තියෙන්නේ ගොරක. මේ තමයි ගොරක. මේවා තමයි ඔය පොලොස්සු වෙනකොට මාස් මාළු වෙනකොට ඔය ඇඹුල් රස වෙන්න දාගන්නේ. මේ තියෙන්නේ මෙව තමයි වේලන්නේ. මේ තමයි වේලන්නේ. මේ තියෙන්නේ මේව ගලවලා වේලන්නේ. මේ තියෙන්නේ පොඩි ගොරක ගෙඩියක්. මේ තියෙන්නේ ගොරක මදේ. මේ මදේ කන්න පුළුවන්. හැබැයි පොඩි ළමයිට එහෙම දෙන්න එපා. ඊ ගොරක මදේ. පැණි රසයි අඹුර රසයි පැණි රසයි දෙකම තියෙනවා. ගොරක මද. මේක තමයි ගොරක මදේ. හරි රසයි. මැංගෝස් වගේ මදයක් තියෙන්නේ. හරි